හරි අද අද මේ වීඩියෝ එක හරහා කතා කරන්නේ ප්‍රීවර්ස් එකක් ඉස්සලත් එකක් කරා ප්‍රීවර්ස් එකක් අදත් කරන්නේ ප්‍රීවර්ස් එකක් ඒ කියලා කියන්නේ නිසදසක් තමයි අදත් කරන්නේ විශේෂයෙන් ලවර්ස්ලට ප්‍රීවර්ස් එකක් තමයි කරන්නේ අපි බලමු කොහොමද ප්‍රීවර්ස් එකක් ක්‍රියේට් කරගන්නේ ප්‍රීවර්ස් එක කියලා කියන්නේ අපිට එන අයිඩියා එකක් සිතුවිල්ලක් අදහසක් විදිහට නිර්මාණය කරනවා ක්‍රියේට් කරනවා right ඔන්න බලන්න මම ක්‍රියේට් කරන්න එක ක්‍රියේට් කරපු එකක් තියෙනවාමයි ඒක මම බලන්න කොහොමද කරන්නේ කියලා හරි ඊට පස්සේ ඔයගොල්ලෝ try කරන්න right මේකේ තියෙනවා මෙන්න මෙහෙම වචන අසමත් වන විට ක්‍රියාවන් කතා කරනවා ඒක හදා ගන්න ඕනේ වචන අසමත් වන විට ක්‍රියාවන් කතා කරනවා මෙන්න මෙහෙම when words when කියන්නේ විට එහෙම නැත්නම් කොට කියන idea එක විට කියන idea එක එන්නේ when words fail අසමත් වන විට when words fail අසමත් වන විට මොනවද වචන අසමත් වන විට action speak ක්‍රියාවන් කතා කරනවා action speak ක්‍රියාවන් කතා කරනවා when words fail වචන අසමත් වන විට action speak ක්‍රියාවන් කතා කරනවා right ක්‍රියාවන් අසමත් වන විට as කතා කරනවා ඔන්න ඊළඟ එක ක්‍රියාවන් අසමත් වන විට as කතා කරනවා when action fail action ක්‍රියාවන් අසමත් වන විට මොනවද කතා කරන්නේ I speak as කතා කරනවා ක්‍රියාවන් අසමත් වෙනකොට as කතා කරනවා ඇත්තටම මේක අර ලවර්ස්ලා ආරම්භක අවධියේදී කතා කරන්නේ වචන. එතකොට ඇක්ෂන් එකෙන් තමයි ඉංගියක් තමයි දෙන්නේ. ඉංගියක් දෙනවා. ඇක්ෂන් දෙන්නේ නැහැ. words දෙන්නෙත් නැහැ. words දෙන්නේ නැත්නම් ඇක්ෂන් එකක් දානවා. ඉංගියක් දෙනවා. ඒකයි කියන්නේ when words fail action speak. ඇක්ෂන් ටික ඒගොල්ලෝ දෙනවා. ඇක්ෂන් දෙනවා. රියැක්ෂන් දෙනවා. එතකොට when action fail ඇක්ෂන් එකක් දෙන්න බැරි සමහර අය ඉන්නවා. words දෙන්නත් බෑ. ඒ කියන්නේ වචනයක් දෙන්නත් බෑ. වචනෙන් කතා කරන්නත් බෑ. එතකොට ඇක්ෂන් එකත් බෑ. එතකොට ඇස් වලකින් දෙනවා. අර ඇස් වලකින් දෙන්නේ වින්ක් එකක් වගේ. ස්පීක්. ඒකට ඇස් තමයි ඇස් වලකින් දෙනවා. ඒක ක්‍රියාවන් දෙනවා. right. එතකොට when I fail ඇස් අසමත් වන විට when I fail අසමත් වන විට ඇස් වලකින්වත් දෙන්න බෑ සමහරක් අයට ඇස් වලකින්වත් දෙන්න බෑ එතකොට මොකද කරන්නේ එතකොට tears speak කඳුළු නේ කඳුළු කතා කරනවා කියලා කියන්නේ අඬනවා words බෑ වචනක් දෙන්න බෑ action එකක් දෙන්නත් බෑ I වලගෙනුත් eye contact ඒවත් දෙන්න බෑ එතකොට මොකද වෙන්නේ ඇඬීම cry අඬනවා tears කඳුළු වෙනවා ප්‍රකාශ කරන්න ක්‍රමයක් නැහැ එතකොට තමයි මේ ඇස් වලකින් කතා කරන්නේ එතකොට ඇස් වලකින් ඉංගියක් දෙන්නත් බෑ එතකොට මොකද වෙන්නේ කඳුළු වෙනවා කියන්නේ නිහඬව එයා ප්‍රකාශ කරනවා එතකොට මේ words වචන වලකින් දෙන්න බෑ නම් action fail වෙනවා නම් eyes වලකින් දෙන්න බෑ ඇස් වලකින් දෙන්න බෑ නම් tears එනවා නම් කඳුළු වෙනවා නම් මේ සියල්ලම අසමත් එතකොට සියල්ල අසමත් වන විට when everything fails when everything fails
නේ when everything fails මේ සියල්ලම අසමත් වෙන විට මොකද්ද කතා කරන්නේ? අවසානයේදී ආදරේ කතා කරනවා. love speaks. love speak. මෙතනින් ලියන්නම්. love speak. love speak. ආදරේ කතා කරනවා. ඔන්න නිසදසක්. වචන නිසදක් ඕගොල්ලන්ට නිර්මාණය කරගන්න පුළුවන්. when වචනෙන් වචන ගන්න. when කියන්නේ විට එහෙම නැත්නම් කොට කියන එකනේ. when birds fail. වචන අසමත් වන විට action speak. action ක්‍රියාවන් කතා කරනවා කියලා කියනවා. when action fails මේ action උත් fail වෙනකොට eyes speak. as දෙක කතා කරනවා. as දෙකෙන් දෙනවා. right when eyes fail එතකොට eyes as දෙකත් දෙන්නත් බැරි වෙනවා සමහර. එතකොට tears speak. කඳුළු හැලෙනවා. කඳුළු තමයි ඊට පස්සේ කතා කරන්නේ. when everything මේ හැම දෙයක්ම අසමත් වෙනවා. සියල්ල අසමත් වෙන විට අවසානයේදී දෙදරා යනවා. මොකද වෙන්නේ? love speak. ඔන්න ආදරේ ප්‍රකාශ කරනවා. මෙන්න ප්‍රීවර්ස් එක. අද ප්‍රීවර්ස් එක. right. ඔයගොල්ලන්ටත් ක්‍රියේට් කරන්න පුළුවන් අයිඩියා එකක්. ලස්සන පේලි හතරක් පහක අයිඩියා එකක් ක්‍රියේට් කරගන්න පුළුවන් මෙන්න මේ වගේ. හරි. මේ වගේම ප්‍රීවර්ස් එකක් අරගෙන ආයෙත් අපි හම්බ වෙමු. bye bye.